සුබ දවසක් එයා ඇසල් රේඩියෝ වොයිස් YouTube නාලිකාවට වෙනදා වගේම ඔබ සාදරයෙන් පිළිගන්නවා. අද දවසේ මම ඔබත් එක්ක සාකච්ඡා කරන්න හදන්නේ WhatsApp අලුත්ම අප්ඩේට් ගැන. තවමත් ඔබ WhatsApp අප්ඩේට් කරලා නැත්නම් මේ ෆීචර්ස් ටික පාවිච්චි කරන්න ඔබ අනිවාර්යයෙන්ම ඔබගේ ජංගම දුරකථනයට WhatsApp අලුත්ම අප්ඩේට් එක ඩවුන්ලෝඩ් කරලා ඉන්ස්ටෝල් කරලා ගන්න. ඔබ දන්නවා මෙතෙක් කල් WhatsApp වල දීලා තිබ්බේ voice recording විතරයි. නමුත් මේ පාර ඔන්න WhatsApp සමාගම විසින් හඳුන්වා දීලා තියෙනවා වීඩියෝ රෙකෝඩින් එකක් ඔයාලට WhatsApp හරහා යවන්න. ඔබට පේනවා මේ පල්ලෙහා තියෙන මයික් අයිකන් එක. ඔබට තියෙන මේ මයික් අයිකන් එකට එකපාරක් ටච් කරන්න. එහෙම ටච් කරාට පස්සේ මේ මයික් අයිකන් එක මාරු වෙනවා වීඩියෝ රෙකෝඩින් අයිකන් එකට. වීඩියෝ රෙකෝඩින් බටන් එක පුංචි වෙලාවක් ටච් කරන් ඉඳලා උඩට අතාරින්න පමණයි ඔබට තියෙන්නේ. වීඩියෝ රෙකෝඩින් පටන් ගන්නවා. මේ විදිහට මේ වීඩියෝ රෙකෝඩින් එක ඔයාලට විනාඩියක් දක්වා කාලයක් රෙකෝඩ් කරගන්න පුළුවන්. ෆ්‍රන්ට් කැම් වගේම බැක් කැම් උනත් ඔබට මේ හරහා පාවිච්චි කරන්න පුළුවන්. අපි යමු ඊගාව ෆීචර් එකට. අපි මිතුරෙකුට පණිවිඩයක් යවනකොට WhatsApp එකේ අපි වැරදිලා යවන මැසේජස් අපි ගොඩක් වෙලාවට WhatsApp හරහා ඩිලීට් කරන්න වෙනවා. එහෙමත් නැත්නම් අපිට එඩිට් කරන්න වගේ සිස්ටම් එකක් WhatsApp හඳුන්වා දීලා තිබෙනවා. ඔන්න මේ පාර අලුතෙන්ම WhatsApp එකේදී ඔයාට පුළුවන් ඔයා යවන මැසේජ් එක වැරදුනොත් විනාඩි 15ක් ඇතුළත ඔබට එඩිට් කරලා ඔබේ මිත්‍රයාට ඒක නිවැරදි කරලා යවන්න. ඔබට තියෙන්නේ ඔබ යවපු වැරදි මැසේජ් එක highlight වෙන්න එකවරක් ක්ලික් කරලා උඩ තියෙන edit බටන් එක පාවිච්චි කරන්න. ඒ ආකාරයට යවන මැසේජ් එකේදී අනිකුත් මැසේජ් වලට වැඩිය වෙනසකට තියෙන ඔබට පේනවා යටින් edited කියලා වැටිලා තියෙනවා. හරි, අපි යමු ඊගා ෆීචර් එකට. WhatsApp පාවිච්චි කරන කට්ටියට ගොඩාක් වෙලාවට තියෙන ප්‍රශ්නයක් තමයි අපි නොදන්න නම්බර්ස් වලින් කෝල් එනවා. ඔබ පුංචි දරුවෙක් නම් ඔබ අධ්‍යාපනය හදාරන වෙලාවක ඔබට කෝල් එකක් එනවා ඔබ නොදන්න කෙනෙක්ගෙන්. ඒක ඉතාමත් කරදරයක් වෙන්න පුළුවන්. ඉතින් ඔන්න WhatsApp එකෙන් මේකටත් විසඳුමක් දීලා තියෙනවා. මේ පාර ඔබට තියෙන්නේ මේ උඩ තියෙන ඩොට් තුන ක්ලික් කරලා settings වලට යන්න. privacy setting තෝරගන්න. ඔබට තියෙන මේ call setting එක ක්ලික් කරන්න. silent uncount call option එක active කරගන්න පමණයි ඔබට තියෙන්නේ. ඔබ මේ option එක ක්‍රියාත්මක කරාට පසුව ඔබට ඔබ නොදන්න කෙනෙක්ගෙන් එන නම්බර් එකකින් ඔබ phone book එකේ save කරලා නැති නම්බර් එකකින් එන calls සියල්ලම වගේ silent කරනවා. ඔබ නොදන්න නම්බර් එකකින් යම් කෙනෙක් කතා කරලා තිබ්බනම් ඔබට මේක ඉතාමත් පහසුවෙන් පසුව බලා ගන්න පුළුවන්. ඔබට තියෙන ඔබේ notification bar එකේ හෝ ඔබගේ WhatsApp calling log එකේ බලන්න ඔබට කතා කරපු නම්බර් එක බලා ගන්න. ඔන්න දැන් තමයි thumbnail එකේ දාලා තියෙන කාරණාවට අපි එන්නේ. WhatsApp එකේ මේ පාර අප්ඩේට් එකේදී දීලා තියෙන ස්වේශීශීම කාරණාව ගැන අපි කතා කරමු. ඔයාලා දන්නවා ගොඩක් වෙලාවට රටක් ඇතුළේ මොනවා හෝ ප්‍රශ්නයක් වෙච්ච ගමන් WhatsApp වගේ social media application ගොඩාක් block කරනවා. ඉතින් ඒ වගේ වෙලාවට අපි third party VPN application එකක් download කරලා WhatsApp ඒ වගේම social medias පාවිච්චි කරනවා. ඉතින් ඒකෙදි social media application වල ආරක්ෂාව නැතිවීමට හැකියාවක් තියෙනවා. WhatsApp එක විසින්ම IP address එකක් ඇතුළත් කරලා ඔයාලට කිසිම ප්‍රශ්නයක් නැතුව රටවල් වල social media block කරත් ඔයාලට WhatsApp දිගටම පාවිච්චි කරන්න පුළුවන්. අපි බලමු මේ option එක කොහොමද හදාගන්නේ කියලා. ඔයාලට මුලින්ම කරන්න තියෙන කලින් වගේම ඩොට් එක ක්ලික් කරලා setting වලට යන්න. ඊට පස්සේ ඔයාලට පේනවා මෙතන storage and data option එක. ඔයාලට ඒක ඇතුළට ගියාට proxy කියලා option එක ඒක off කරලා තියෙන්නේ. ඔයාලට පුළුවන් ඒක ඇතුළට ගිහිල්ලා proxy option එක on කරලා proxy option එක open කරලා proxy host
කියන තැනට IP address එකක් ඇතුළත් කරනවා. ඔබට ඕනෑම රටක IP address එකක් මේකට ඇතුළත් කරන්න පුළුවන්. අපි කතා කරමු කොහොමද මේ අපි දන්නේ නැති IP address ලේසියෙන්ම හොයාගන්න විදිහ. ඔයාලට ඉතාමත් ලේසියෙන්ම කරන්න තියෙන්නේ free proxy server list Google එකේ type කරලා search කරන්න. ඔයාලට මේ විදිහට තියෙන IP address ගොඩක් බලා ගන්න පුළුවන්. හරි ලේසියෙන්ම ඔයාලට මේකේ තියෙන කැමති site එකකට ගිහිල්ලා ඔයා කැමති රටක IP address එකක් තෝරගෙන copy කරගන්න. proxy host කියන තැන paste එකක් දෙන්න. පහලින් තියෙන හරි ලකුණ click කරන්න. ඉතාමත්ම සරලයි. ඔබට පුළුවන් IP address එක ඇතුළත් කරලා කිසිම ප්‍රශ්නයක් නැතුව WhatsApp පාවිච්චි කරන්න. ඔබව කවදාවත් නැවත බ්ලොක් කරන්න නම් හම්බෙන්නේ නැහැ. හරි. ඔන්න ඉතින් අද දවසේ අපි කතා කරා WhatsApp වල මොනවද මේ අලුතෙන්ම ඇවිල්ලා තියෙන features කියලා. ඉතින් ඉදිරියේදී තවත් මේ වගේ වීඩියෝස් බලන්න අපේ YouTube channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේම bell notification all දාලා තියාගන්න. අපේ හැම වීඩියෝ එකක්ම මග නොඇරම බලන්න. ආයෙත් දවසක අපි තවත් වීඩියෝ එකකින් හමු වෙමු. එතෙක් ඔබට සුබ දවසක්.